තරු තැරවිලා නීල ගොයම් කැඳේ දර්ශනේ රම්‍ය ලංකාරවේ. සිරිනි තරු තැරවිලා නීල ගොයම් කැඳේ දර්ශනේ. අද දඩයම යන්නද ලෑස්තිය? ඔයාලට පුළුවන් ඌර ඇල්ල ඉන්න. අපේ අප්පච්චිලා කුඹුරු කරාට පස්සේ එකෙක් නෑ මේ කුඹුරු ටික ගොඩ දාන්න. පටන් ගත්ත උදේ පාන්දර ඉතින්. කාටද බං ඔය කුඹුරු කරලා හරි ගියේ? දැන් බලනවා හෙට අනිද්දාට ආණ්ඩුවෙන් පොහොර සහන ආධාරත් දෙනවා. තෙල් මිලත් අඩු කරානේ. දැන් බලනවා ගම් වතුර ආවා. කුඹුර සම්පූර්ණ වැලි වලින් යට වුණා. ඒ ටික හරි ගොඩ දාගන්න මේ මහ උන් ඉඩ දෙනවද කියහන්කෝ? මහ උන්ලා කියන්නේ අලිවෙන්ට. නෑ කොටි. හැමදාම ඔය ගිනි බටේ දක්ක දක්ක හිටියම් උඹට හරියයි. අඩුම ගම් වතුරක්වත් ආව නම් සහන ආධාරයක් හරි හම්බ වෙනවා. අනේ බං ඔය චුරු චුරු නවත්ත ගනින් බං, කියවනවා කියවනවා කටට ඉවරකුත් නෑ. සිත් අයියේ, සිත් අයියේ. ආ උඹ අදත් ආවද? සිත් අයියා නෑ. අදත් ලැජ්ජ නැතුව දඩයම යන්න දැවිලා තියෙන්නේ. සිත් අයියා දොට්ට ගියා. ඉඳහන් දැන් එයි. ආ උඹ ආවද? ඉඳපන් මං පල්ලෙට එන්න. ඒක නෙවෙයි දිත් අයියේ. ඊයේ රාවේ මහරාය පන්නුවර වල්ලූරා. ආන් අර මහතු අල්ලලානේ එහා ගම. ඇටෙන්ද? අනේ ඌ අල්ලන වල්ලූරුව බං. ආන් බලනකො නම් ගිහිලා කඩපිලේ. අප්පා එහෙමත් ඇද්ද? ඕන් බලහන්කෝ. අද මම ඌරෝ 10කගේ කනවා කැවුත්ත. ඔය කණ්ඩ හදන කෑමට නම් දිත් අයියේ ඌරේ බේතකටත් හොයාගෙන හිටියොත් තමයි පුදුමේ. ආහා කට කට. කෑ ගන්න නැතුව ගිහලා අන් අර ගිනිපටි සුද්ධ කරලා ගනි. ආ සුදු මල්ලි. ආ දිට්ට අයියේ. ආ මාළු බානවා වගේ. නෑ මේ කකුළු අල්ලනවා. නිකන් මහා මූ ගවයෙක් නෑ මෙතන මාළු බානවා දහන. මූ අමු පිස්සෙක්ද ඔහෙ දිට්ට අයියේ? මේ ගඟේ කොහෙද කකුළුව? එන්න මේ යන් යන්න. වල්ලූර. අද මාර කතාවක් නේ බං ගෑණි කිව්වේ. ඒ මොකක්ද දිට්ට අයියේ? අපේ අප්පච්චි දඩියම කරන ගමන් කුඹුරත් හරියට කරා කියලා කියන්නේ බං අපේ ගෑණි. ඉතින් ඇත්තනේ දිට්ට අයියේ. දිට්ට අයියා කරන්නේ ඌරු අල්ලන එක විතරනේ. ඒ කවුරු අල්ලනව නෙවෙයි ඌරු පස්සේ දුවනවා විතරයි කරන්නේ. මොකද කිව්වේ? නෑ මං මේ බැලුවේ මේ පාර වැස්සට මේ කානෝ හේදිලා ගිහින් වැඩි වගේ නේ. ඒක නෙවෙයි දිට්ට අයියේ. මේ වෙලාව තමයි තනිය එන වෙලාව ඈ. ආ ඒක නම් ඇත්ත තමා. ආ ඒක නෙවෙයි. උඹ දැකලා තියෙනවද අලි හෙළුවෙන් ඉන්නවා? නෑනේ දිට්ට අයියේ. එහෙමත් අලි ඉන්නවද? ලැජ්ජා ආයේ වේ. පිස්සෙන්නේ. අලි කොහමත් හෙළුවෙන් තමා බං ඉන්නේ. අප්පට හුඩු. මට දැන්නේ මීටර් උනේ. ඒ ලබ්බේ තොইলේ පොල් මුඩ්ඩා මුන් දන්නේ චුට්ටයි කියයි ගෑනු හුට්ටා. ගොය බැලි කිව්වේ එකා වගේ මල්ලි උට වදන් දැම්මු මටත් නෑ පන්සල් පල්ලි. අපි ගේ මගානවා අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න උත් ගෙදරට ගල්වි. ඒයි ගන්න එපා. ඌරෙක්ද කොහෙද ඌරෙක්ද කොහෙද? ඔව් ඔව් ලින් ලින්. ඔව් හෙළුවේ මේ පුක මේ වරින් යන්න. ආන් එන ඌරා ඕක කරන් දෙන්න ඕන ඩිෂ් එක. ආ දිට්ට අයියා. උක ගන්නවද මේ? මොකද කිව්වේ උඹ? නෑ මං මේ බැලුවේ හුදකලාවට ආව හින්දා. දිට්ටයි පාරක් ගානවද? උඹේ පාර උඹම ගාපන්. ඌරෙක් එහෙම ගියාද මේ පැත්තේ? ආ ඔව් මේ මාත් එක්ක දැන් මේ පාරක් ගාලාමයි ගියේ. පාරක් ගහලා ගියා උඹත් එක්ක ඌරෙක්? ගියම ඔය ගිනි බටේ මේට. තෝගේ ජනසතු බෝල දෙක කුඩු පට්ටන් එන්න තියන්න. අනේ අනේ දිට්ටයි තියන්නම් එපා දිට්ටයි. මෙච්චරයි තියෙන්නේ විකුණ ගන්න හරි දිට්ටයි. වරෙන් යන්න මූත් එක්ක එකට බාබා ඉඳලා හරියන්නේ නෑ. ගනි මේක. දිට්ටයි මගේ පොඩ්ඩක් බඩ අවුල් වෙලා වගේ. මං ඇලපල්ලට ගිහිල්ලා එන්නම්. ඔව් තියන් ඔව් තියන්. ඈ? මොකද යකෝ මූ? ගෝත්‍රිකයෝද? අයියෝ අයියෝ අයියෝ. අන්න මහා ඌර ඇවිල්ලා. ඕක නවත්තපිය. වර යන්න වර යන්න. මොකද මේ කලා පොජ්ජට තනියෙන් මං ගච්ඡන්නේ? කියා බලන්න තොපි නම් පොජ්ජ. මම දිට්ට බොල. මේ වැහි දෙයියෝ ඇවිත් වැහි දෙයියෝ ඇවිත් අරන් පලයන් මුව. හිටපිය ඔතන. කට ගහපිය ඔක හරියට. කොටා දමඤ්ඤා මර මර කොටා දමඤ්ඤා දිත්තගේ ඇටේ තලඤ්ඤා කොට කොට තෙලේ බදිඤ්ඤා. කොටා දමඤ්ඤා කොට කොට මරා දමඤ්ඤා දිත්තගේ ඇටේ තලඤ්ඤා කොටා දමඤ්ඤා මර මර කොටා දමඤ්ඤා ඇටේ තලඤ්ඤා කොට කොට තෙලේ බදින්න කොටා දමඤ්ඤා මර මර කොටා දමඤ්ඤා..